ආයුබෝවන් ඔයාලා හැමෝන්ටම අදත් නිම්සඳී ෆ්ලෝරා මගේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අදත් මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස් කිහිපයක එකතුවක්. මෙතන ෆිලෝ විශේෂ තියෙනවා. ඒ වගේම හොමලමිනා විශේෂ, ඒ වගේම කැලතියා වර්ග කිහිපයක් අද සේල් එකේ තියෙනවා. මෙතන ඔයාලා කැමති පැළ මොනවා හරි තියෙනවද කියලා බලන්න. අංක එකෙන් තියෙන්නේ ඔයාලට මෙන්න මේ රෙඩ් කොංගෝ ශාකය. මේක ඉතා හොඳින් වැඩුණු විශාල මව් ශාකයක්. මේක කට් කරන්නත් පුළුවන් වගේ සයිස් එකක්. මේ කට් මුල් ඇවිල්ලත් තියෙනවා. මෙන්න මේ රෙඩ් කොංගෝ ශාකය අද අලෙවි වෙන්නේ රුපියල් 1500කට. අංක දෙක යටතේ තියෙන්නේ මෙන්න මේ රෙඩ් කොංගෝ ශාකයේම කුඩා ශාක. මේ රෙඩ් කොංගෝ කුඩා ශාක රුපියල් 500ක මුදලක් වෙනවා. අංක තුන යටතේ තියෙන්නේ මෙන්න මේ මූන් ජයන්ට් ශාකය. මේකේ පත්‍ර මීටත් වැඩිය ගොඩක් විශාලව වැවෙනවා. ඝනකමින් යුත් පත්‍රයක් තමයි තියෙන්නේ. මෙන්න මේ මූන් ජයන්ට් ශාකය මව් ශාකය රුපියල් 1500ක්. අංක හතරෙන් තියෙන්නේ මං ඉස්සල්ලා පෙන්නුව මූන් ජයන්ට් ශාකයේ කුඩා ශාක. මේ ශාක රුපියල් 800ක් වෙනවා. අංක හතරෙන් මූන් ජයන්ට් කුඩා ශාක. අංක පහෙන් තියෙන්නේ මෙන්න මේ මූන් ලයිට් ශාකය. මේක කට් කිහිපයක් යොදන්න පුළුවන් ශාකයක්. මං ඉස්සල්ලා ඔයාලට පෙන්නුවේ මූන් ජයන්ට් ශාකය. මේක මූන් ලයිට් ශාකය. මේ දෙක අතර වෙනස තියෙන්නේ මේ මූන් ලයිට් එකට වැඩිය මූන් ජයන්ට් ශාකයේ පත්‍ර ඉතා විශාලව ඝනකම් විදිහට වැඩෙනවා. මේ මූන් ලයිට් ශාකය අංක 6 යටතේ අද අලෙවි වන්නේ රුපියල් 1000ක මුදලකට. අංක 6 යටතේ තියෙන්නේ මූන් ලයිට් ශාකයේම කුඩා ප්‍රමාණ ශාකයක්. මේක අලෙවි වෙන්නේ රුපියල් 500ක මුදලකට. අංක 7 යටතේ තියෙන්නේ බ්‍රවුන් කාඩිනල් මදර් ප්ලාන්ට් එකක්. මේකේ තද දුඹුරු පාට නාරටියක් තමයි මේ පත්‍රයේ තියෙන්නේ. මෙන්න මේ බ්‍රවුන් කාඩිනල් මව් ශාකය අලෙවි වෙන්නේ රුපියල් 1500ක මුදලකට. අංක 8න් තියෙන්නේ මෙන්න මේ ග්‍රීන් ක්‍රොකඩයිල් ශාකය. මේකත් කට් කිහිපයක් යොදන්න පුළුවන් ශාකයක්. අංක 8 යටතේ මේ ග්‍රීන් ක්‍රොකඩයිල් රුපියල් 1500ක් වෙනවා. නවයෙන් තියෙන්නේ මං ඉස්සල්ලා පෙන්නපු මෙන්න මේ ග්‍රීන් ක්‍රොකඩයිල් එකේ කුඩා ශාක. අංක 9 යටතේ මේව රුපියල් 600ක් වෙනවා. 10 යටතේ තියෙන්නේ මෙන්න මේ ලස්සන කහ පාට දැල්ලක් තියෙන බනානා ලීෆ් කියන ෆිලෝ විශේෂය. මේ මව් ශාකය රුපියල් 1500ක් වෙනවා. අංක 10 යටතේ බනානා ලීෆ් ෆිලෝ විශේෂය. අංක 11න් තියෙන්නේ මේ බනානා ලීෆ් ශාකයේ කුඩා ශාකයක්. මේක රුපියල් 800ක් වෙනවා. අංක 12න් තියෙන්නේ මෙන්න මේ පිලෝ විශේෂය. මේකේ පත්‍ර රටාව අනිත් පිලෝ වර්ග වලට වැඩිය වෙනස් පත්‍ර රටාවක් තියෙන්නේ. මේ පිලෝ විශේෂය රුපියල් 1500ක්. 13න් තියෙන්නේ මං ඉස්සල්ලා ඔයාලට පෙන්නපු පිලෝ විශේෂයේම ස්මෝල් ප්ලාන්ට් එකක්. මේක රුපියල් 800ක් වෙනවා. අංක 14 යටතේ තියෙන්නේ මෙන්න මේ පින්ක් ප්‍රින්සස් මදර් ප්ලාන්ට් එකක්. මේකත් කට් කිහිපයක් යොදන්න පුළුවන් ආකාරයට වැඩිලා තියෙනවා. මේකේ පත්‍රයේ හරි ලස්සන රෝස පාට රටාවක් තියෙනවා. මෙන්න මේ පින්ක් ප්‍රින්සස් මව් ශාකය අංක 14 යටතේ අද අලෙවි වෙන්නේ රුපියල් 1300ක මුදලකට. පින්ක් ප්‍රින්සස් ශාකය ඒකේ වර්ධනය වෙච්ච ප්‍රමාණය අනුව අද මං ඔයාලට ප්‍රමාණ තුනකින් අරන් ඇවිල්ලා තියෙනවා. අංක 15 යටතේ තියෙනවා මෙන්න මේ ප්‍රමාණයේ ශාකයක්. මේක අලෙවි වෙන්නේ අංක 15 යටතේ රුපියල් 600ක මුදලකට. අංක 16 යටතේ පින්ක් ප්‍රින්සස් මෙන්න මේ ස්මෝල් ප්ලාන්ට්ස් අද අලෙවි වෙන්නේ රුපියල් 450ක මුදලකට. මේ හැම එකේම මේ රෝස පාට රටාව හොඳින්ම වර්ණවත් වෙලා තියෙන පැළ තමයි තියෙන්නේ. අංක 17න් තියෙන්නේ මෙන්න මේ රින්ග් ඔෆ් ෆයර් ශාකය. මේ පිලෝ විශේෂයේ පත්‍රයේ ලස්සන සුදු පාට රටාවක් තියෙනවා. මේ හැම එකක්ම හොඳින්ම වෙරිගේට් වෙච්ච ශාක තියෙන්නේ. ඔයාලා බලන්න මේ ලස්සනට පාත් පත්‍ර වර්ණවත් වෙලා තියෙනවා. අංක 17න් රින්ග් ඔෆ් ෆයර් අලෙවි වෙන්නේ රුපියල් 900ක මුදලකට. අංක 18 යටතේ මෙන්න මේ මිනි මොන්ස්ටෙරා ශාකය. ඔයාලා හැමෝම දන්න මොන්ස්ටෙරා ශාකයේ කුඩා පත්‍රන ශාකය තමයි මෙන්න මේ මිනි මොන්ස්ටෙරා කියලා තියෙන්නේ. මේකේ පත්‍රයේත් මොන්ස්ටෙරා ශාකය වගේ මේ ලස්සන කට් එකක් තියෙනවා. මේ මිනි මොන්ස්ටෙරා අංක 18 යටතේ රුපියල් 700ක්. අංක 19න් මෙන්න මේ පැරයිසෝ. මේකෙත් පත්‍රයේ හරි ලස්සන රටාවක් තියෙනවා. මේ පැරයිසෝ අංක 19න් රුපියල් 500ක් වෙනවා. අංක 20න් මෙන්න මේ පිලෝ විශේෂය. මේකේ පත්‍රයේ තියෙන්නේ දිගටි හැඩයක්, රැලි දාරයක් සහිත ශාකයක්. අංක 20න්. මේ පිලෝ විශේෂය රුපියල් 800ක් වෙනවා. අංක 21න් මෙන්න මේ පිලෝ ශාකය. මේකෙත් පත්‍රයේ බෙදුණු රටාවක් තියෙනවා. අංක 21න් මේ පිලෝ ශාකයත් රුපියල් 800ක් වෙනවා. අංක 22න් මෙන්න මේ කොළ පාට කොමල මිනා ශාක. මේවා හුඟක් හොඳට වර්ධනය වෙච්ච ලොකු මව් ශාක තියෙන්නේ. අංක 22න් මෙන්න මේ කොළ පාට හොමල මිනා රුපියල් 800ක් වෙනවා. දැන් මං ඔයාලට පෙන්නන්නේ කැලතියා ශාක කිහිපයක්. මේ කැලතියා ශාකවල පත්‍රය ගොඩාක් විසිතුරු රටාවල් තියෙනවා. ඔයාලා හොඳින් බලන්න මේවා එකිනෙකට වෙනස් රටාවල් තමයි මෙන්න මේ කැලතියා ශාකවල පත්‍රවල තියෙන්නේ. අංක 23න් මෙන්න මේ කැලතියා එක රුපියල් 500ක් වෙනවා. අංක 24න් මෙන්න මේ ලා කහ පාට පත්‍රයක් තියෙන මේ කැලතියා එකත් රුපියල් 500ක් වෙන්නේ. 25න් තියෙන මේ කැලතියා එකෙත් පත්‍රයේ ලස්සන නාරටියක් තියෙනවා. ඒ වගේම ලස්සන ඉරි රටාවක් තියෙනවා. මේ කැලතියා එක අංක 25 යටතේ රුපියල් 600ක්. අද දවසේ මං ඔයාලට ගෙනාපු ඉන්ඩෝර් ප්ලාන්ට්ස් වලින් ඔයාලා කැමති මොනවා හරි තියෙනවා නම් 076 432 1194 කියන මගේ WhatsApp අංකයට පණිවිඩයක් තියන්න. එහෙම නැත්නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ දක්වා මගෙන් ප්ලාන්ට්ස් මිලදී ගනිපු ඔයාලා හැම දෙනාටම මං ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම හැමෝන්ටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා..